අතින් කරන ක්‍රමේදී අපි පෝෂක විදිහට භාවිතා කරන හාල් නිවුඩු කිලෝ 2 ලීකුඩු කිලෝ 20කට සමපෝෂ ග්‍රෑම් 200 සහ අලුහුණු ග්‍රෑම් 400 එකිනෙක හොඳින් මිශ්‍ර කරගන්න ඕන ඒ පෝෂක මිශ්‍රණ තුන. ඊළඟට ලීකුඩු මාධ්‍ය මතට එම ද්‍රව්‍ය අතුරලා ඊළඟට කරන්න ඕනේ මේ මාධ්‍ය හතරම හොඳින් මිශ්‍ර කරන්න ඕනේ. මිශ්‍ර කරලා ඉවර වෙලා මේකට අපි එකතු කරන මැග්නීසියම් සල්ෆේට් ජලයේ කුඩා ප්‍රමාණයක හොඳින් දිය කරගෙන මල් බාල්දියකට දාලා ඒක නැවතත් වතුර සමග මිශ්‍ර කරලා මාධ්‍ය මිශ්‍රණයට අවශ්‍ය 75% තෙතමනේ ලබා ගැනීම සඳහා ජලය එකතු කරන්න ඕනේ. ජලය එකතු කරලා හොඳින් මිශ්‍ර කරන්න ඕනේ. මිශ්‍ර කරලා 65% තෙතමනේ බලා ගැනීම සඳහා අනන ලද මාධ්‍ය මිශ්‍රණයෙන් අතට ගුලියක් අරගෙන අත අනිත් පැත්ත හරවපුවාම කෑලි 3-4ට කැඩෙන ප්‍රමාණය අවස්ථාව තමයි අපි 65% තෙතමනේ කියන්නේ.